பின்பர யுவதி குல குமரியவி மங்கள மல் நெக்கத்து பைஸ்கோப் கதா பின்பர குமரது அத்தினதகின ஏ असुहत वर्षे महत् आंदोलन लकु चित्रपट घनतम अद बैस्कोप कथा स्वतंत्र निर्माण तुंग दक्ष निर्माण राशिया भीकरपु अध्यक्षकम एच टी प्रेमरत्न ओहुगे सिकुरुलिया फलवनी चित्रपटे सिकुरुलिया के ये बव ओपुकरलती मुखदे निर्माण गुड़ा ओहे मनस तुरी निर्माण वेच स्वतंत्र निर्माण अने मचन दे आला पोडा हिटहांको अद वितराने पोडा हिटहांको मम गिवणे मम मेटिगारी आवे मे कहिंदा मू तने दालन बेरिंदा अद कियान्यान चित्रपटियत ओहे मनस तुरी निर्माण वेच स्वतंत्र निर्माण ज्ञान तमाय अद बाइस्कोप कथाव चित्रपटिय तमाय मंगल तैग सर सक्रियावत मेवलाट करने तू दवक में करे ओगे देवनिगमन आदरहासुन अपेक्षा परित्यागानी निर्माण किसी में कहने अतगहापु नैति स्वतंत्र निर्माण मांगी स्तुति वंत विनो मांगी मित्र इंटे मांगी योजना और पिलिकने पैमिनी में गए देखनी तिंग काउरु काउरु संतोष विने का इतिहास नहीं काउ दिशे लम्य आने कहने कुटु कोटुएच्चे कल्ली गैसिच्चे प्रेक्षक संख्या अग्नि में एच डी प्रेमरत्न हिटी हेम तरातरेगम प्रेक्षक ओगे चित्रपट रसविंद तोरा बेरागिन निमे होगे चित्रपट रसविंदे हेम के पुदे होगी चित्रपट रसविंद ओहुआ मेदमावते सिनेमा करू के हुए अन्न ये निशाई मैं मामे हेट बांधीन दीन अपे मैं आलू कट्टे कवेला लास्ट डे बैचुलर्स पार्टी अदम මේක මේ හදිස්සියේ තෙන්දි ආපු යෝජනාවක් මට තේරෙනවා ඔගලගේ මූණ දිහා බැලුවම කියන්න පුළුවන් ඔගල හොඳ මහත්තුරු කියලා ඒ වගේ කවුරුත් අත නොගසූ තේමාවක් යටතේ නිර්මාණය වෙච්ච චිත්‍රපටිය මංගල තෑග්ග ගැන තමයි අද බයිස්කෝප් කතාව උඟ දෙනෙක් කියනවා මං ලස්සනයි කියලා ඒත් ඔයාමට කැමති නැහනේ නෑ කැමති නැත්තේත් නෑ ඒත් මං හිට බඳිනවානේ निहाल चंदन सरत श्रीलाल की आने अतिजात मित्र हतर दिन इति मे हतर दिन आगे चंदन की यालुआ कली पहुदाट कसाद बंदी तीरने वेला तीन इति कसाद बंदी ने कलींद वसे ओहट अमतक नोन तैगद दिन्नोन गेल अनी मित्र तुंदन कथा कर रीन इति ये कथा विच तैग तैग तमाई मंगल तैग विधि ओं आंदोलन लड़ती तैग दिन गील विच अकर तैब्य तमाई मंगल तैग चित्रपटी पादक एक ओं हतर दिन पेटलीच उगुल तमाई एच पी प्रेमरत्न इताम शिव विधिट गलपल चित्रपटे नगलती मे प्रधान चरित हतरट रवींद्र अंदनी सनत गुणतिलक श्रीयंत मेन्डिस जयलत मनोरत्न प्रवीण नलव हतर दिन तमाई योधागिन इतिम पहुगी दवसक मे चित्रपटी प्रधान चरित्र रंगबाबू श्रीयंत मेन्डिस महात्म अट हंबुना ये हंबुच्चे मंगल त्याग चित्रपटी रसवत् सिद्धिया मा हमे पवसासी मंगल त्याग चित्रपटी प्रधान भूमिकावकरण हतर दिन आगे तुंदेक्म सिनेमा टैलती वेदिकाव आक्रमणे कल्ला जयलत मनोरत्न श्रीयंत मेन्डिस रवींद्र अंदनी तुंदेनाम सिनेमा टैलती वेदिकाव पशुकर मगे मेकला मेले हाकड़ा मग वाला नहीं मंगे ना कल मुना करंड अपे थिंग हमदाम मेवा गेड़े नौकर नहीं इंदा अब समा विंडो ने हाने मगे काट मितने तो कई बार उद्घाटन और अहिंसक ज्ञान की विश्वास इतने दिखल इति मे सीरु दिनाम चित्रपटी रूपगत करना अवधि इताम सतुरिंतमाई रूपगत करने वाले सहभागी मम्मी अस्तिकिन देख
ලස්සනම කාන්තාව තමයි ඔයා පිස්සු මට වඩා ලස්සනතාව කොච්චර කෙල්ලෝ ඉන්නවද චිත්‍රපටියේ ප්‍රධාන නිලි භූමිකාව සුසීගේ චරිතය නිරූපණය කළේ සනෝජා බිබිලේ ඒක යාට ලොකු අභියෝගයක් වෙලා තියෙනවා මේක මගේ ලැබීම මේක ප්‍රජාතන්ත්‍රවාදී රටක් අන්නේ කමත කරන්න එපා හරිද කොදම් පුතා ඇයි පුතා එන්නේ නැත්තේ මම නම් හීනකින්වත් හිතන්නේ නැහැ අපේ දරුවා මේ වගේ දෙයකට සම්බන්ධ වෙයි කියලා මේක අමූලික බොරුවක් මේක කොහෙද යන හොරෙක් පේන්නද මේකේ මූණිය හැටි අලර දෙන්න ඉදීනේ පොලිසියට ඒකට එච්චර කලබල වෙන්න ඕන නැහැ මමයි පොලිසියට යන්න ඉන්නේ ඔයා කැමති නැද්ද මේ ජරා ජීවිතෙන් මිදිලා ලස්සන තැනක පුංචි ගයක් හදාගෙන අලුත් ජීවිතයක් ආරම්භ කරන්න කැමති ඉතින් මේ තියෙන දර්ශනේ වැඩි වෙලාවක් සුසි එහෙම නැත්නම් සනෝජා බිබිලෙත් එක්ක රංගපෑමට යෙදිලි ඉන්න සිදු වෙලා තියෙන්නේ ශ්‍රියන්ත මෙන්ඩිස් මහත්මයාට කොහොම හරි දර්ශනේ අවසානයේදී හાર્ට් ඇටැක් එකක් ඇදිලා සුසි එහෙමත් නැත්නම් සනෝජා බිබිලේ මිය යන අවස්ථාවක් තමයි රූපගත කරන්න සිද්ධ වෙලා තියෙන්නේ හැබැයි ඒක පුරුන්දුවක් පිට ඔය ආයේ කවදාවත් මේ ජරා රස්සාවට බහින්නේ නැහැ කියන පොරොන්දුව පිට මම පොරොන්දු වෙනවා ඉතින් මේ දර්ශනය රූපගත කරන දවසේ ශ්‍රියන්ත මෙන්ඩිස් මහත්තයාව අරගෙන යන්න වෑන් එකක් එවලා දෙනවා ප්‍රොඩක්ෂන් එකේ ඉතින් ශ්‍රියන්ත මෙන්ඩිස් මහත්තයා කුසුම් රේණු මහත්මියත් එක්ක විවාහෙන්න ළඟ ඊටාම මෑතකදී විවාහෙන්න තමයි ඉඳලා තියෙන්නේ ඉතින් මේ මියාව අරගෙන යන්න යන වෑන් එකේ සනත් ගුණතිලක මහත්තයයි ජයලත් මනෝරත්න මහත්මයයි ඉඳලා තියෙනවා इतने कुसुम रेणु महात्म्य गेदर तीन श्रीयांत मेडिस महत्व अविल रीदुरा कल तीन पोड किन्न मम गीलांदगी वशाने इन गील रीदुरा कील गीयतुरा गील तीन සනත් ගුණතිලක මහත්මයා විහිළුකාරයානේ එයා කුසුම් රේණුට හොඳ ලනුවක් දීලා තියෙනවා සනත් ගුණතිලක මහත්තයා කියලා දෙනවා නංගි මම මේ කියන එක හොඳට අහගන්න मगे नंगी तो आगे माई मटत् आगे नंगी के नो इथिंग मे अद श्रीयांत मेन्डी करा सीन का मिच्चर नलवेक्ला मम मट की मम मे मे वा सीन इन्न ये तरंग टीका धरुण सीन तम मे अद रूपगत कर සනත් ගුණතිලක මහත්තයා කියලා දිනවා කුසුම් රේණුට नंगी मटा ओया वगे मैं नंगी किन्नो ओया देखा मगे नंगी होता मट मत अक्की मम्मी की अन्नी नंगी ममद नलुक्तमी नमूद अदर आट श्रीअंत मेडिस करागे की दुनक ममना करा नह वोट मम्मी की बुरुवाकना कवधारी चित्रपटी तिगति दवसट ओया बल की अन्न मम्मी की बुरुवाद कीला कुसुम रेणुट सनत गुण तीन कीला මට විශ්වාසයි මගේ පුතා. එයා කවදාකවත් ඔයාගේ ජරා වැඩකට අත දාන කෙනෙක් නෙවෙයි. ඒක කොහොමකටවත් වෙන්න බෑ. ඒක ඉතින් මම දන්නේ නෑ රාලහාමි. කොහොම හරි චිත්‍රපටිය තිරගත් වුනහම කුසුම් රේණු මහත්මිය
චිත්‍රපටිය බලලා තිනවා බලලා ඇවිල්ලා ශ්‍රියන්ත මෙන්ඩිස් එක්ක සති 3ක් යනකම් කතා කරලේ නැහැලු මට සිගරට් එකක් දෙන්න ඉතින් මාර ලණුවක්නේ සනත් මහත්තයා දීලා තින්නේ අදටත් කුසුම් ප්‍රේණු හම්බ වෙනකොට සනත් මහත්තයා අත උස්සලා කියනවලු කොහොමද නංගි අර වැඩේ කියලා හිනා වෙවි අහනවලු වලට වැටුණු එකා යකා වලටම අද ගනු මිසක වලෙන් උඩට එන්නට අට දින්නට කැමති නෑදෑ හිතවතෙක් නැති ඒ ගැන හිතුවොත් කියති අසාද නම් කතාය හරි සිත් දේතකි තාක්ෂණී ඉතාම අඩු කාලේ රූපගත කරනු තවත් සිද්ධියක් මට ශ්‍රීන්ත මෙන්ඩිස් මහත්මයා කිව්වා සුසි සුසි තව දර්ශනයක් තියෙනවා සනෝජා බිබිලේව කාර් එක කර දාගෙන යාළු හතර දෙනා හෝටලයකට යන දර්ශනය. ඉතින් මේ දර්ශනය රූපගත කරලා තියෙන්නේ සරසවි චිත්‍රාගාරයේ ඇතුලේ. කාර් එක සරසවි චිත්‍රාගාරය ඇතුළට ගෙනල්ලා එක තැනක තියලා කට්ටිය ඇතුළට නැගලි වෙලා ඉන්නකොට ඩක්කුවකින් තල්ලු කරගෙන යනවලු ඩක්කුවක් තල්ලු කරගෙන යනකොට තමයි රූප. ඒතකොට ඇත්තටම බලන අයට තේරෙන්නේ මේ කාර් එක ඇතුලේ කාර් එක ගමන් කරන විදිහට තමයි දර්ශනය රූපගත කරන්න සෙට් කරලා තියෙන්නේ. නිහල් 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 ඔයා කිට බම්බම් නිහල් කෙල්ල මැරුණා. මොන කෙල්ලද? කවුද? අර කෙල්ල සිරිලාල් චන්දන චිත්‍රපටයේ කැමරා අධ්‍යක්ෂක ඇන්ඩ්‍රූ ජයමන් මහත්තයානි. ඉතින් එයත් සෑහෙන මහන්සි වෙලා තිනවා මේ දර්ශන පෙළ රූපගත කරන්න. මොහොත වෙන්නේ මොකක්දයි කියන කුතුහලය ප්‍රේමරත්න මහත්තයා ඉතා අපූර්වට ඉදිරිපත් කරලා තියෙන්නේ ඇල්ෆ්‍රඩ් හිච්කොක්ගේ සස්පෙන්ස් කියන චිත්‍රපටිය වගේ කියලා විචාරකයන් හඳුන්වලා තියෙනවා. මං කී සැරයක් කිව්වද මේ වැඩේ නවත්තන්නේ කියලා? ඔබ ලැහුවද? මං කී සැරයක් ලෑස්තුනද යන්න? කොයි ඉඩ දුන්නද? සංගීත අධ්‍යක්ෂණය කළා එච්.එම්. ජයවර්ධන මහත්මයා, ගීත පබදුම් කළා ප්‍රේම කීර්ති අල්විස්, කැමිලස් පෙරේරා, කුලරත්න ආර්යවංශ යන අය. කොහේ හරි ගෙනින් කාටවත් නොපෙනෙන්න දාලා එන එකයි. කොහෙදමත් මිනිහක් කියන එකක් හංගන්න බෑ. අහු වෙනවා. හැබැයි මෙතන නම් පැවිසි අතරකටවත් යන්න බෑ. මං දන්න අතරමට එම්බාම් නොකර. ගීත ගායනා කළා එඩ්වඩ් ජයකොඩි, සනත් නන්දසිරි, සුනිල් ඉදිරිසිංහ, බන්දුල විජේවීර යන ගායන ශිල්පීන් විසින්. චිත්‍රපටි දාවන කාලය පැය 2 විනාඩි 20ක් තිබුණා. පිටපත් 14කින් චිත්‍රපටිය පළමුවරට තිරගත කළා. එච්.ඩී. ප්‍රේමරත්නයන්ගේ මෙම මංගල ත්‍යාගී චිත්‍රපටිය සම්මාන රාශියකින් පිදුම් ලැබපු චිත්‍රපටියක්. 1988 වර්ෂයේ පැවති 16 වෙනි සරසවි සම්මානවලදී හොඳම සහාය නළුවා, හොඳම කැමරා ශිල්පී කළුසුදු, හොඳම ගායකයා සනත් නන්දසිරි වාසනාවේ වාගීතය, නැගියන නවක නිලිය සනෝජා බිබිලේ සම්මාන 4ක් දිනාගත්ත සරසවි සම්මානවලදී. ඊට අමතරව 1988 පැවති 15 වන OCIC සම්මාන උළෙලේ සජීවී සිනමාත්මක කුසලතා සහභාගීත්වය වෙනුවෙන් ජයලත් මනෝරත්න සහ සිරිත් වික්‍රමගේ සම්මාන වලින් පිදුම් ලැබුණා. 674 වෙනි චිත්‍රපටි විදිහට මේ චිත්‍රපටි ඉතිහාසගත වෙනවා. 1987 මැයි මාසේ 7 වෙනිදා තමයි පළමුවරට මේ චිත්‍රපටිය තිරගත වුණේ. දැන් මොනවද කරන්නේ? මොනාරි කරන්න ඕනේ? මං කියන්නේ මාත් එන්න උඹලත් එක්කම. උඹ එන්න ඕනේ නැ උඹ හිටා. ඒක හරි නෑනේ. නැ උඹ හිටා. මම පෞල් කාර්ය. අපි තනි කඩිය. අනික අපිට ඕනේ දෙකට මූණ දෙන්න පුළුවන් නේ බං. එහෙම බෑ. මාත් එන්න ඕනේ. බයිස්කෝප් කතා සිනමා ලෝලි ඔබ වෙනුවෙන් මම. ඉතින් තවත් ලස්සන කතාවකින් ළඟදී මම ඔබ හමුවට එනවා. එතකන් අපත් සමග දිගටම රැඳී සිටින්න, අපිට subscribe කරන්න, බෙල් අයිකන් එක ක්ලික් කරන්න, ලයික් කරන්න,
අපේ අඩුපාඩු තියෙනවා නම් පහතින් දක්වන්න මම ඔබට කතා කරපු ජයරත්න ගලගිට බොහොම ස්තුතියි සිටිවිලි පිවිතුරු නම් අද දවසේ එක දවසක් එලෙසින් පිවිතුරු දෙවි මග සෙතින් මල් පිපෙන පැයේ පිවිතුරු බව රැකවරණයලේ